76 තිබ්බ අන්ඩර්වැලියුඩ් කම්පැනි එකක් ඔයගලන්ට පෙන්ලා දීලා තිබ්බා වෙල්ත් මැනේජ්මන්ට් ස්ටුඩන්ට්ස්ලාට. දැන් 178යි. ඊට ෂෙයාර්ස් 1000ක් නිකන් ෂෙයාර්ස් 1000ක් ගත්තා නම් 76000ක් ඉන්වෙස්ට් කරලා තිබ්බනම් දැන් ඔයගලන්ට රිටර්න් එක HMB බැංකුවේ විතරක්ම 1,78,000ක්. ඒ කියන්නේ ප්‍රොෆිට් එක 1,02,000ක්. ඒතකොට රිටර්න් එක තියෙනවා 134ක්. කීයද? 134ක රිටර්න් එකක් වෙල්ත් මැනේජ්මන්ට් ස්ටුඩන්ට්ස්ලාට. දැන් සමහර කට්ටිය අහනවා මේ බැංකින් සෙක්ටර් ගත්ත කමක් නැද්ද කියලා. ඒතර ඔයගොල්ලෝ ට්‍රේලිංగ్ 12 month PE එක බැලුවොත් ඔයගොල්ලන්ට මේක ඇනලයිස් කරගන්න පුළුවන් මෙතනින්. ඉන්ට්‍රස්ට් රේට්ස් ඉහළ යාමත් මාකට් එක වැටීමත් සමගම මේ තරුණයන් මොකද කරේ? සමහර අය අයිබෝන් ගොඩක් අහලා තිබ්බා මේ බැංක් සෙක්ටර් එක ගන්න හොඳයිද මොකද්ද කරන්න කියලා. මත් කියන පොඩි ගමනක් යන් එකත් එක්ක අපි කතා කරමු මේ මොකද්ද බැංකින් සෙක්ටර් එක මේ වෙලාවේ කරන්න ඕනේ කියලා. රයිට් බැංකින් සෙක්ටර් එක අපි ගත්තම අපිට තියෙන ගැටලුව තමයි මේ දවස්වල සීර්ඝ ලෙස වාදනයක් ඇතිලා තියෙනවා. රයිට් එතකොට මේ සීර්ඝ වාදනයට හේතුව ඔයගොල්ලෝ සම්මත දන්නවා ඇති IMF එකත් එක්ක ආපු සහනය. එහෙම නැත්නම් බරපතල තත්ත්වයක් ඇති වෙන තිබ්බා. ඒක සිද්ධ වුණ නැති වෙන්නේ තමයි බැංකින් සෙක්ටර් එක යන්න පටන් ගත්තේ. හරි. දැන් මෙහෙම කරමු. බැංකින් සෙක්ටර් එක දැන් මේ වීඩියෝ එකට අපි කතා කරන්න යන්නේ බැංකින් සෙක්ටර් එකේ එදා සහ අද. ඒතර බැංකින් සෙක්ටර් එකේ වැලුවේෂන්ස් උත් මේ වීඩියෝ එකේ කතා කරනවා. ඊට අමතරව ඊළඟට අන්ඩර්වැලියුඩ් සෙක්ටර් එක මොකද්ද? ඒක ගැනත් අපි කතා කරනවා. රයිට්. ඉතින් මේ මම මේ ගෙදර ඉඳන් අද උදේ පොඩ්ඩක් උඩට යනවා මේ උඩ මයින්ඩ් එක රිලැක්ස් කරන්න එකත් එක්ක හිතුණා මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා. රයිට්. මෙහෙම කතා කරමු. දැන් බැංකින් සෙක්ටර් එක අන්ඩර්වැලියුඩ් තියෙනකොට හැමෝම ඒකට කතා කරේ නෑ. ඒතර මේ ඊළඟ දේ තමයි ඉකොනොමික් සයිකල්ස් සහ ඉන්ට්‍රස්ට් රේට් සයිකල්ස් ගැන අවධානයෙන් ඉන්න ඕනේ. දැන් ඒ ගැන සමහරට අවධානයෙන් නැති හින්දා වැරදි ආයෝජන වලට පෙළඹෙනවා. දැන් number 1 interest rates පල්ලෙහා මට්ටමක තියෙනකොට තමයි 2021 වර්ෂවල ගොඩක් අවුරුදු 20 22 තරුණයන් මේ ස්ටොක් මාකට් එකට එන්ටර් වෙන්න පටන් ගත්තේ. ඒතර මේ ස්ටොක් මාකට් එකට එන්ටර් වෙන්න පටන් ගත්තම මේගොල්ලන්ට මේ තරුණ මල්ලට අවබෝධයක් නැහැ. ස්ටොක් මාකට් එකක් කියන්නේ high risk, high return සහ සාර්වාර්ථික සාධක වෙනස් වීමත් එක්ක තමයි මේ ස්ටොක් මාකට් එක උඩ පල්ලයට යන්නේ. ඉතින් මේක ගැන අවබෝධයක් නැතුව ගොඩක් අය එන්ටර් වුණා. රයිට්. ඒකට මාකට් එක වැටුණාම රයිට් මාකට් එක 2000 අරගලයත් එක්ක ඉන්ට්‍රස්ට් රේට්ස් ඉහළ යාමත් මාකට් එක වැටීමත් සමගම මේ තරුණයන් මොකද කරේ? සමහර අය මම කියන්නේ 100ක් ගත්තොත් 105ක් 103ක් වගේ රේන්ජ් එකක් අනිත් අයට බැන අනිත් ස්ටොක් බ්‍රෝකරින් ෆර්ම්ස් මේක රෙකමෙන්ඩ් කරා, මෙයා මේක රෙකමෙන්ඩ් කරා, මෙයා මෙහෙමයි කියලා බැන ඉන්නවා. අපි දැක්කා. දැන් මාකට් එක යන්න පටන් ගත්තා. ඒතර සමහර අය අහනවා ඇයි දැන් බැංකින් සෙක්ටර් එක ගත්තොත් හොඳයිද අනේ වගේ. හැබැයි ඒත් එක්කම සමහර අය මුකුත්ම දන්නේ නැති කට්ටියත් දන්නේ දේවල් තියෙනවා නේ. ඒගොල්ලෝ අහනවා ඉතින් මාකට් එකේ මේ වෙලාවේ ගත්තට කමක් නැද්ද කියලා. දැන් මේ හැමෝටම පිළිතුරක් තමයි මම මේ දෙන්න යන්නේ. රයිට්. එතකොට මාකට් එක වැටිලා නන්නත්තර වෙලා තව විදිහට කිව්වොත් ඉන්ට්‍රස්ට් රේට්ස් එකපාරට 8% තියෙන එක 30ට විතර ගියාන් පස්සේ නන්නත්තර වෙලා මාකට් එක තියෙනකොට සමහර අය කට්ටිය මොකද කරේ? අන්ඩර්වැලියුඩ් කම්පැනිස් බයි කරන්න පටන් ගත්තා. අන්ඩර්වැලියුඩ් කම්පැනිස් බයි කරන්න කියන්නේ වැලුවේෂන්ස් බලලා අන්ඩර්වැලියුඩ් කම්පැනිස් පර්චේස් කරන්න පටන් ගත්තා. ඒක අතරේ රිසල්ට් එකක් විදිහට තමයි මේ බැංකින් සෙක්ටර් එක බයි කරලා තියෙන්නේ. එතකොට අපි මේ සමහර අය දැන් මම මේ වීඩියෝස් දානකොට ඒකත් 3-5ක් විතර ඉන්නවා මට බයිනවා. රයිට්. ඒ තේරෙන්නේ නැති කට්ටිය. ඉතින් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ස්ටොක් මාකට් එක ආයෝජනය කරන හරියට අවබෝධයෙන් කරන්න. රයිට්. ඉතින් පොඩ්ඩක් මම රීකැප් කරන්නම්. මම මේ රට බංකොලොත් වෙන්න ඉස්සෙල්ලා කරපු වීඩියෝ එක සහ ඊට පස්සේ රට බංකොලොත් වෙච්ච හැටි ඒ වගේ පොඩි රීකැප් එකක් දෙන්නම්. මොකද මේක මගේ ලොකු කමක් කියනවා නෙමෙයි. මට ඕනකම තියෙන ඔයගලන්ට මේක කියලා දෙන්න. මොකද ඊළඟ සයිකල් එකක් මේ වගේ ආපු ගමන් ඔයගලන් දන්නවා මොකද්ද කරන්න ඕනේ කියලා. නැත්තම් වෙන්නේ හැමදාම මේ වැරදි වැලුවේෂන්ස් වල කම්පැනිස් වලට අහුවෙන එක. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකාව බංකොලොත් වුණොත් ඔයගොල්ලෝ කොහොමද මේකෙන් බේරෙන්නේ කියලා. මම හිතන්නේ ලංකාව බංකොලොත් වෙයි කියලා. හැබැයි එහෙම වුණොත් තමන්ගේ ආරක්ෂාව සපයා ගන්නවා වගේ තමන්ගේ ආර්ථික
ශක්තිය වැඩි දියුණු කරගන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකේ කතා කරමු. right අද දැන් අපි දැන් අද මාතෘකාව තමයි IMF එක ලැබුණොත් වැඩි ප්‍රතිලාභයක් ලබා ගත හැකි කොටස් මොනවාද යන topic එක ගැන කතා කරන්නේ. banking sector ඉතාමත් undervalued sector එකක්. ඒ නිසා තමයි අපි දකින්නේ මේ වගේ banking sector එකට interest එකක් දකින්න. right ඒක අපි ඊළඟට යමු banking sector එකේ valuations ගැන පොඩ්ඩක් බලමු. right ඒ නිසා මම ඔයගොල්ලන්ට banking sector එක ගැන පොඩි valuations අද අපි කතා කරනවානේ IMF ලැබුණොත් වැඩි ප්‍රතිලාභයක් ලබා ගත හැකි කොටස් මොනවාද කියන ප්‍රශ්නෙට part 1 තමයි අද ඔයගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ. ඒ නිසා අපි ඒකට පන් ඉස්සෙල්ලා banking sector ගැන අපි දැන් ගිය සතියේ banking sector active හින්දා ඔය banking sector ගැන කතා කරලා අපි හිතමු අපි බලමු commercial bank. commercial bank ඊට කලින් අපි මතක් කරගන්න ඕනේ ඔයගොල්ලෝ හොඳ stocks select කරද්දී බලන්න net assets per share. net assets per share අපි කියමු 300ක් තියෙනවා නම් 300 වඩා අඩු සමාගම් හොඳ සමාගම් බවට පත් වෙනවා. දල වශයෙන් බලුවොත් ඒගොල්ලෝ net assets per share තියෙනවා 161ක්. P ratio එක 3.2ක් වගේ තියෙනවා. ඉතින් මේ numbers මම හදාගත්ත දේවල් ඒ නිසා ඔයගොල්ලන්ගේ research කරලා මේ ටික හදාගන්න. එතකොට market P එකට වඩා අඩුවෙන් trade වෙන්නේ net assets per share තියෙනවා 161ක්. right? එතකොට HMB bank ගත්තොත් අපිට තියෙනවා net assets per share 335ක් තියෙනවා. market P ratio එක 4.21යි. එතකොට NDB bank ගත්තොත් අපි බලමු NDB bank එකේ කොයි වගේද කියලා price to book value ඒ කියන්නේ net assets per share තියෙන 172ක් P එක 1.94යි. right එතකොට සම්පත් bank net assets per share 118ක් තියෙනවා P එක 3.64යි. එතකොට ඔය banking sector එකේ main දේවල් තමයි කතා කරේ with regard to the valuation. එතකොට අපි දැක්ක දේ තමයි මේ කොටස් හොඳ පොලේ යම්කිසි අවස්ථාවක ලොකු පහත වැටීමක් උඩාම අපි කලබල නොවි හොඳ value stocks collect කරගත යුතුයි. right ඊළඟට තව එකක් මම කතා කරා IMF එක අවිල්ලත් මාකට් එක උඩ ගියේ නැහැ. එතකොට මම කියපු දෙයක් ඒ වීඩියෝ එකේ පොඩි ස්නැප්ෂොට්ස් එක වගේක් දෙනවා. දැන් අහලා තිබ්බා මේ IMF එක ආවට මාකට් එක අප්වර්ඩ් නැත්තේ ඇයි කියලා. ඉතින් මට හිතුණා මේ හේතු කාරණා තුනක් ඔයගොල්ලන්ට දක්වන්න. Three factors why the market was not going up. මේ interest rate එක T-bill rate එක 34 35 තිබ්බ එක හෙමින් දැන් 24 වගේ level එකට ඇවිල්ලා තියෙනවා. මේ T-bill rate එක පොඩ්ඩක් තව චුට්ටක් අඩු වෙන්න ඕනේ. right එතකොට පොඩ්ඩක් අඩු වුණාන් පස්සේ FDs දාලා තියෙන කට්ටියගේ සල්ලි ටික හෙමින් market එකට එන්න පටන් ගන්නවා. ඊට අමතර wealth management students ලා ගොඩක් reply කරලා තියෙනවා තෑන්ක් කරලා තිබ්බා අපි banking sector එක ගැන කතා කරා ඒ courses වල. එතකොට ඊළඟ දේ තමයි මම කිව්ව සමහර තරුණයන් හිටියා fake profile හදාගෙන අනිත් මොකද ඒගොල්ලන්ට වැඩක් නැති හින්දා අවුරුදු 3ක් 5ක් වගේ කට්ටිය 3ක් 5ක් වගේ කට්ටිය තමයි මේකට යොමු වෙලා තියෙන්නේ. fake profile හදාගෙන සමහර competition තියෙන YouTube උත් ඉන්නවා. ඔයගොල්ලෝ ඒක බලනකොට කලබල වෙන්න එපා. පොඩ්ඩක් නුවණ පාවිච්චි කරලා බලන්න කවුද මේක රිප්ලයි කරලා තියෙන්නේ කියලා. ඒතකොට දැන් අපේ වල ස්ක්‍රීන්ෂොට්ස් උත් ගහලා තිබ්බ සමහර මෙහෙම දාලා තියෙනවා කියලා. එතකොට දැන් මේ තරුණයන් මේ වෙලාව නාස්ති කරන අතරතුර සමහර අය මොකද කරේ? මේ undervalued companies වල රිසර්ච් කරන්න පටන් ගත්තා. අනිත් කට්ටියට සමහර කට්ටියක් අපි කියමු 3ක් 5ක් මඩ ගහනකොට අනිත් කට්ටිය මොකද කරේ? හොඳ companies රිසර්ච් කරන්න පටන් ගත්තා. ඒ රිසර්ච් කරන් පස්සේ කාටත් කියන්නේ නැතුව පාඩුවේ තමන්ගේ පාඩුවේ හොඳ කම්පැනි රිසර්ච් කරලා කලෙක්ට් කරගත්තා. සහ ඔයගොල්ලෝ දකි මේ වීඩියෝස් වල wealth management කට්ටිය valuations ගැන අපි කතා කරා. හැබැයි කොයි වෙලාවත් මම මේගොල්ලන්ට buy or sell recommendation වලට push කරන්නේ නැහැ. මම එහෙම කරන එක්කෙනෙකුත් නෙමෙයි. නැත්තම් මම අවුරුදු 20ක් මේ stock market එකේ දිගටම ඉන්න බෑනේ. ඒ නිසා valuation කරන සහ basic idea එකක් ගන්න විදිහට සකස් කරලා අපි දැන් මේ වීඩියෝස් වලට යමු. screen how do you find net assets per share or manually ගන්න එක කරන්න අවශ්‍ය නැහැ. මේ ඔක්කොම තියෙනවා. අපි ගිහලා මේ HMB ඔබුවා හැම කම්පැනි එකේම financials කියලා තියෙනවා. අපිට ඔබනවා financials කියලා we button එක ඔබුවා we fix button, then we can go to quarterly to see the best faster one. When we click on that HMB statement බලන්න HMB කොච්චර profit කරලා තියෙනවද ඒ ඔක්කොම විස්තර තියෙනවා. ඉතින් HMB how much of profits they have made මේ details අපි දැන් හොයාගෙන යන්නේ net assets per share නේද? බලමු net assets per share කොහෙද තියෙන්නේ. ඒකේ තියෙන financial position ඒ කියන්නේ balance sheet එකේ මේ හරිය තමයි තියෙන්න ඕනේ. තමයි
මේ net assets per share කියලා ගෙඩි පිටින් තියෙනවා. net assets per share 355. So net assets per share is 355, which we see very easily. We can find the net assets per share. අපි බලනවා commercial bank එකේ net assets per share කීයද? 161. Right? කැමති කට්ටිය ලියා ගන්න commercial bank එකේ net assets per share 161. Price to book value 0.32. ඒ කියන්නේ එකට වඩා අඩු සමාගම් මිලදී ගැනීම සුදුසුයි. හැබැයි ඔක්කොම ගිහිල්ලා බැංකු ස්ටොක්ස් වල දාන්නේ අපි පෝර්ට්ෆෝලියෝ ඩයිවර්සිෆයි කරා. අපි පහකට බෙදනවා එකක් banking stock, එකක් export driven, one or two export companies, then hospitals අනේ වගේ real අපි කොටස් පහකට විතර බෙදනවා. අපි diversification ගැන කතා කරා slide එකක් මුලදී. අනේ ඒ slides වලින් කැමති diversification පහක් වගේ අපි බෙදන stocks. ඊට අමතරව විශේෂයෙන් කියන්න ඕනේ මේ වීඩියෝ එක අන්තිමට මම ඊළඟට අන්ඩර්වැලියුඩ් සෙක්ටර් එක ගැන පොඩි හින්ට් එකක් දෙනවා. ඒ වීඩියෝ එක මේ වීඩියෝ එක හෝ ඊළඟ වීඩියෝ එක මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න සහ මේ ඉකොනොමික් සයිකල්ස් වල ප්ලේ කරන්නේ කොහොමද? විශේෂයෙන් ඔබ අවුරුදු 20ත් 40ත් අතර පුද්ගලයෙක් නම් මේ වගේ සයිකල්ස් ගොඩාක් තව 5ක් 6කට විතර ඔකට මුහුණ දෙන්න හම්බ වෙනවා. එතකොට මතක තියාගන්න ඉන්ට්‍රස්ට් රේට්ස් උඩට ගියාම මාකට් එක කඩාගෙන වැටෙනවා. මාකට් එක කඩාගෙන වැටුනම කලබල වෙන්නේ නැතුව අන්ඩර්වැලියුඩ් කම්පැනිස් මිලදී ගන්න. මිලදී ගැන 3 to 5 year horizon එකක් එක්ක ඉන්න. එතකොට automatically interest rates ආයි මේ වගේ අවස්ථාවක් කඩාගෙන වැටෙනකොට ඒ share වල prices උඩට යනවා. එතකොට ඒ prices උඩට ගියාම ඔයගොල්ලන්ට විකුණලා ප්‍රාග්ධන ලාභයක් ලබා ගන්න පුළුවන්. දැන් සමහර අයට 80ක් 90ක් profit තියෙනවා. ඒ videos එකත් අපි දැන් බලමු. එතකොට banking sector එකේ එදා සහ අද valuations එක්ක දැන් මේ වීඩියෝ එකට යමු. ඔයාලා මතක් කරගන්න දැන් wealth management batch 7 ඒ කියන්නේ මේ අවුරුද්දට හුඟක් වෙලාට කරන අන්තිම batch එක තියෙනවා. අගෝස්තු 6 පටන් ගන්නවා. මම ඔයාලට ආරාධනා කරනවා join වෙලා නැත්නම් wealth management course එකට සම්බන්ධ වෙන්න ගොඩාක් benefits තියෙනවා. ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා ඒගලන්ට සම්බන්ධ වෙන්න කියලාත් ඔයගලට ආරාධනා කරනවා. මේ details පහළ description එකේ තියෙන hotline එකට WhatsApp එකක් දාලා අහන්න පුළුවන්. Dewmi Tashiya Andrea ඉන්නවා. ඔයගලන්ට උදව් කරන්න. right. අපි වීඩියෝ ඊට ටිකට යමු. તો wealth management 7 batch එකට මම අනිත් batches වලට කියලා දීලා වගේ තව undervalued sectors කීපයක් තියෙනවා. ඔයගලන්ට කියන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒ නිසා ඒකට එකතු වෙලා සල්ලි ටික හම්බ කරගන්න. විශේෂයෙන් මතක් කරගන්න ඔයගොල්ලෝ මේ course එකට ගෙවන සල්ලි අනිවාර්යෙන් ඔයගොල්ලෝ return වෙනවා. මොකද market එකේ හරි company එකක් ආයෝජනය කරලා පැත්තකින් තිබ්බනම් automatically ඔයගේ course එක cost එක cover. plus ලොකු දැනුමක් ලබා දෙනවා මේ course වල. ඒක මේ දැනුම අවබෝධය ලබා කරගත්තන් පස්සේ ඔයගොල්ලන්ට easily සල්ලි හොයන්න පුළුවන් easy ක්‍රම ගොඩාක් තියෙනවා. right. සහ ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා 25000 තෑගි දෙනවා. ඒ නිසා ඔයා wealth management student කෙනෙක් නම් අපි හුඟක් අඳුරන්න හින්දා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් ප්‍රවණතාවයත් ඒ 25000 තෑගි දෙන්න පුළුවන් ප්‍රවණතාවයත් ගොඩාක් වැඩි. ඒ නිසා කල්පනාවෙන් මේ වීඩියෝ එක ඉතුරු ටික බලන්න. all the best. ඉතින් මම දැන් පෙන්නන්න යන්නේ wealth management student කෙනෙක් වෙලා හිටියා නම් ඔයගොල්ලන්ට මම පෙන්නවා සාක්ෂියත්ව HMB stock එක 76න් ගත්ත ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා නම් shares 1000ක් ඒ කට්ටිය privately messages දාලා තියෙනවා සහ ඔයගොල්ලෝ මේක දැන් බලනවා නම් පල්ලෙහෙන් comment එකක් දාන්න. ඒතර cost එක රුපියල් 76000යි. right. මේ undervalued stock එකක් උදාහරණයකට. දැන් HMB stock එක 1.78යි. ඒ කියන්නේ 176. 76 තිබ්බ undervalued company එකක් ඔයගලන්ට පෙන්ලා දීලා තිබ්බ wealth management students ලාට දැන් 178යි. ඊට shares 1000ක් නිකන් shares 1000ක් ගත්තා නම් 76000ක් invest කරලා තිබ්බනම් දැන් ඔයගලන්ට return එක HMB බැංකුවේ විතරක්ම 1,78,000ක්. ඒ කියන්නේ profit එක 1,02,000ක්. මේක risk එක mitigate වෙන investment එකක් තමයි මේ අපි මේ දකින්නේ. ඒතකොට return එක තියෙනවා 134ක්. කීයද? 134ක return එකක් wealth management students ලාට. right. ඉතින් දැන් සමහර කට්ටිය අහනවා මේ banking sector ගත්ත කමක් නැද්ද කියලා. ඒතර ඔයගොල්ලෝ මාව ටිකක් අමාරුයි දාන්න. මොකද අපි මේ ගැන කතා කරේ කලින්. ඒ නිසා wealth management students ලාට දැන් ඊළඟ batch එකේ විශේෂයෙන් batch 7 සහභාගී වෙන කට්ටියට තවත් අලුත් sector එකක් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ නිසා ඒගොල්ලන්ට join වෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා ඊළඟ sector එක හොයාගන්න. ඉතින් අපි දැන් වීඩියෝ එකට යමු. දැන් තියෙන valuations මොනවද කියලා. හරි. අපි දැන් banking sector එකේම අලුත්ම valuations බලමු. අපි බලමු දැන් රුපියල් 88ට commercial bank තියනකොට ගිල්ලා බලන්න ඕනේ ඔයගොල්ලෝ price to book value. තාම එකට වඩා අඩුයි. එකට වඩා අඩුයි නම් තාම මේ company එක undervalued. හරිද? ඒතර මේ company එක generally අපි කියන්නේ fundamentally අනුව strong
සාම ෆන්ඩමෙන්ටල්ස් තියෙනවා. මේ buy or sell recommendation එකක් නෙමෙයි, ඔබගේ දැනුම අවබෝධය වර්ධනය කිරීම සඳහා කරන වීඩියෝ එකක්. ඒ නිසා ඔයගොල්ලන්ගේ own analysis එක සහ ඔයගොල්ලන්ගේ own risk profile එක analyze කරලා ඔයගොල්ලන්ගේ buy or sell recommendation හෝ buy or sell තීරණ ලබා ගන්න. ඒතර මේකේ NAV එක තියෙනවා 156ක්. ඒතර අපි දැක්ක දෙයක් තමයි මේක රුපියල් 50ට වගේ වැටලා තියෙන අවස්ථාවක commercial bank රුපියල් 50 level එකට තියෙන අවස්ථාවක අපි කතා කරා wealth management students ලට මේක undervalued sector එකක් කියලා. සහ banking sector එක undervalued. ඉතින් හරිනේ. දැන් මේක කවදා හරි 100ට යනවා කියලා යන්න පුළුවන් ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් අපි ඒක wealth management students වල කියලා දුන්නා. ඊට පස්සේ බලන්න HMB බැංකුව අද කතා කරනකොට 179ට වගේ ට්‍රේඩ් වෙලා තිනවා. ඉතින් ඔයගොල්ලන් ගිහලා බලන්න directly මේක දිගේ line එක ගියාම ඔයගොල්ලන්ට පෙනේ මේකේ net assets per share තියෙනවා. right? 341ක්. ඒක ට්‍රේඩ් වෙන්නේ 139ට. ඔයගොල්ලන් දැක්ක අපි මේක 76 වගේ level එකේ තමයි මේක identify කරගත්තේ. right? දැන් ඒක 179යි. profit එකක් තියෙනවා 100ට වඩා වැඩි ප්‍රමාණයක්. right? 100ට වගේ වැඩි ප්‍රමාණයක්. මොකද මේක undervalued sector එකක්. 100% return එකක් තිබිලා තියෙනවා දැන් wealth management students ලට. එතකොට 179 trade වෙන්නේ net assets per share තියෙනවා 341. එතකොට net assets per share වලට වඩා අඩුවෙන් තමයි stock එක trade වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ ගිහලා බැලුවොත් roughly PE ratio එක ඔයගොල්ලන්ට පේනවා roughly around 6.5 වගේ තමයි තියෙන්නේ. ඒක trailing 12 month PE එක බැලුවොත් ඔයගොල්ලන්ට මේක analyze කරගන්න පුළුවන් මෙතනින්. right? එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් market PE එකට වඩා චුට්ටක් වැඩියෙන් trade වෙන පටන් ගන්න තියෙනවා commercial bank. එතකොට මෙතන 7යි. ඔයගොල්ලෝ දැක්කා HMB bank බලුවොත් සාම 5යි. එතකොට ඊළඟට බැලුවොත් DFCC bank මම දැක්කා එකපාරට ඔයගොල්ලෝ දකි ලොකු run එකක් දැක්කා 75 trade වෙන්නේ. right? PE ratio 7. ඒකේ NAV තියෙනවා 144. ඉතින් සරලව කිව්වොත් මම කියාගෙන යන commercial bank 88 trade වෙන්නේ NAV 156යි. price to book value එකට වඩා අඩු 0.56. හැබැයි PE එක 7.09. market PE එකත් එක්ක සසඳලා බලන්න. DFCC bank 75 trade වෙන්නේ 12 month trailing PE 7.10. book value per share 144. HMB trade with 179. price to book value 0.52 එකට වඩා අඩුයි. NAV තියෙනවා 340. මේ කවදා හරි මේ ඉලක්කමට යනවා. ඒක තමයි මම stock market එක කියන්නේ value companies ඔයගොල්ලෝ අරන් තියාගන්න long term එකට. දැන් සමහර අවුරුදු 5-10 buy කරලා තියාගන්නවා. කලබල වෙලා මේ trade කරන්න ගිහලා නටන්න යන්න ඕනේ නැහැ. buy කරලා පැත්තකින් තියන්න. ඒ නිසා මේක buy කරන price එක හරි price එක ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ wealth management students ට කලින්ම කියලා තියෙන්නේ enter වෙන්න කියලා. ඉතින් කොළඹ ඉඳන් නූරට යන coach එක කොළඹ ඉඳන්ම නැගලා තියෙනවා. දැන් සමහර අය ගම්පොලෙන් සහ පෙරාදෙනින් නගින්න හදනවා. ඉතින් ඒක පොඩි රිස්ක් එකක් තියෙනවා කියලා මම දකිනවා. right? පොඩි correction එකක් ආවොත් ආයි යටින් buy කරගන්න එක හොඳයි bank sector එක. හැබැයි non performing loans සහ macro economy factors සහ business වලින් cash inflows තාම banks වලට strongly එන්නේ නැහැ. right? ඒකත් අවධානයෙන් ඉන්න. ඒ නිසා ඔයගොල්ලන්ට යම්කිසි profit එකක් තියෙනවා නම් කැමති කට්ටිය හැමින් profit book කරන ගමන් market correction එකේදී නැවත accumulate කරන ගන්න එකත් සුදුසුයි. ඒතර NDB bank කතා කරනවා සමහර අය 93 ඒකෙත් NAV තියෙනවා 153ක්. සම්පත් bank විශේෂයෙන් 35-40 collect කරපු අපේ wealth management students ලා ඉන්න සමහර අය ඔගත් collect කරලා තියෙනවා. දැන් මේක 75 වගේ range එක යන්නේ. NAV තියෙනවා 114. ඉතින් NAV PE base කරලා වුණත් තියෙනවා ස්ථාම banking sector එක undervalued. ඒ නිසා හරියට market එකට සල්ලි ටික එන්න පටන් ගත්තොත් සහ සාර්වාතික සාධකත් එක්ක businesses සහ personal කට්ටියට bank loans හරියට ගෙවාගෙන යන්න non performing loans එම අඩු වෙන්න පටන් ගත්තොත් හරියට මේක banking bull run එකක් අපිට expect කරන්න පුළුවන්. පල්ලෙහා link එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට කැමති wealth management students ට join වෙන්න. ඒකත් එක්කම ඒ link එකේදී අපි මේ වගේ valuation sheets registered stock brokering firms කරපු valuation sheets අපි share කරනවා. ඒ information උත් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ නිසා අමතක කරන්න එපා. link එක click කරලා ඒ අදාළ දේවල් වලට join වෙන්න. මම හිතනවා මේ වීඩියෝ එකේ ගොඩක් දේවල් ඔය ඉගෙන ගත්ත කියලා. ඒ නිසා ආරාධනා කරනවා ඊළඟ වීඩියෝ එක බලන්න plantation sector එක හෝ finance company sector එක හෝ manufacturing sector එකද ගොඩක් මණ්ඩ වැලියුද්ද කියලා ඊළඟ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා නැවත මතක් කරගන්නනේ wealth management course එක පටන් ගන්නවා අගෝස්තු 6
last batch for this year most probably. ඉතින් ඒ 7th batch එකටත් ආරාධනා කරනවා ඔයගොල්ලන්ට join වෙන්න කියලා. BMI CH එකේ graduation ceremony එක තියෙනවා. ඔයගොල්ලන්ට කැමති නම් එන්න පුළුවන්. එහෙනම් ජය වේවා. අපි නැවත හමු වෙමු.